ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මේ දීපවාලි කාලෙනේ. ඉතින් මම හිතුවා දීපවාලි කාලේ හදන කෑම ಜಾති ඔයාලට ගේන්න. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ චපාති හදාගන්න විදිහ. ඒකත් එක්ක කන්න අල මසාලා එකක් හදාගන්න විදිහත් අද ඔයාලට කියලා දෙනවා. ඒ වගේම මේ චපාති එකත් එක්ක කන්න චාන මසාලා කරි එකත් පංකාදුයි. චාන මසාලා කියන්නේ ඉන්දියන් රසට හදන කඩල කරි එකක්. මේක හදාගන්නේ කොහොමද කියලා මගේ channel එකේ දාලා තියෙනවා. මේ රෙසිපි එක ඔයාලට හොයාගන්න ලේසි වෙන්න මම කමෙන්ට් එකේ දාලා තියන්නම්කෝ. මේකට මම එකතු කරගන්න ගරම් මසාලා, කොත්තමල්ලි කොළ, මුදවපු කිරි වගේ ಜಾති ඔයාලා ළඟ නැත්තම් තමන් ගාව තියෙන 3-5 ටික එකතු කරලා මේ ක්‍රමයට ඔයාලට පුළුවන් රසයට කඩල කරි එකක් හදාගන්න. ඉතින් මේ චපාති එක හරියට හදාගන්න වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන ආට පිටි ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. ඒ වගේම පාන් පිටි ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. පොල් තෙල් මේස හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 1කුයි අරන් තියෙනවා. ඒ වගේම අපිට වතුර අවශ්‍ය වෙනවා. මුලින්ම ආට පිටි වලට ලුණු කුඩු දාගන්නවා. ඊළඟට පොල් තෙල් මේස හැන්දක් දාගන්නවා. දැන් අපි මේ පොල් තෙල් ලුණු කුඩු හොඳට ආට පිටි වල කලවම් කරගන්න ඕන. ඊළඟට වතුර ටික ටික දාගෙන අපි පිටි ඩෝ එක හදා ගන්න ඕන. එකපාර වතුර ගොඩාක් දාගන්න යන්න එපා. වතුර ටික ටික දාගෙන පිටි ඩෝ එක හදාගන්න. මේ වගේ අතේ නොඇලෙන පදමට ආවට පස්සේ මේක විනාඩි 5ක් විතර හොඳට අනා ගන්න ඕන. මෙන්න මේ ගානට පිටි ඩෝ එක හදාගන්න. දැන් පොල් තෙල් මේස හැන්දක් වගේ දාගෙන හොඳට පිටි ඩෝ එකේ ගා ගන්න. ඊළඟට අපි මේක වහලා විනාඩි 10ක් විතර පැත්තකින් තියාගමු. මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ. දැන් මේ පිටි ඩෝ එකෙන් මේ විදිහට තමන් කැමති ප්‍රමාණයේ පිටි බෝල හදාගන්න ඕන. මේ විදිහට මම ඔක්කොම ටික හදාගත්තා. ඊළඟට ලෑල්ලකට පිටි ටිකක් ගා ගන්නවා. මේ තියෙන්නේ ඔයාලට මම මුලින්ම ගන්න කිව්ව පාන් පිටි ග්‍රෑම් 100. දැන් මේ පිටි බෝලේ මේ විදිහට පාන් පිටි තවර ගන්න ඕන. එතකොට අපිට මේක තුනී කරගන්න ලේසියි. දැන් අපි මේක හොඳට තුනී කරගන්න ඕන.
මේ බලන්න මේ ගානට හොඳට තුනී කරගන්න. ඊළඟට රොටි තැටියක් ලිපේ තියලා තෙල් චූට්ටක් ගා ගන්නවා. දැන් හදාගත්ත චපාති එකක් දා ගන්නවා. උඩ පැත්ත තෙත් වේගෙන වගේ එද්දි අනිත් පැත්ත හරව ගන්න. ඒ පැත්තත් ටිකක් වෙලා තියලා අනිත් පැත්ත ආයි හරව ගන්න. මේ විදිහට දෙපැත්ත හරවගෙන මේ රුටිය පුච්ච ගන්න ඕන. ඔන්න දැන් මං ආයි අනිත් පැත්ත හරව ගත්තා. එතකොට ඔයාලට පේනව නේද? නුඹුරු පාට ලප වගේ තියෙනවා. එතකොට අපි හොඳ පිරිසිදු රෙදි කෑල්ලක් අරගෙන පොඩ්ඩක් වටෙන් තද කරගන්න ඕන. ඒ වගේම ඔයාලා මේ චපාති එක ලිපෙන් අයින් කරලා භාජනයකට දාගත්තට පස්සේ අනිවාර්යයෙන්ම භාජනයේ පියන වහලා තියන්න. මම දැන් මේක ලිපෙන් අයින් කරගන්නවා. ඊළඟට අල මසාලා එක හදාගමු. ඒකට භාජනයක් ලිපේ තියලා පොල් තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට අබෑට තේ හැඳි භාගයක් දාගන්නවා. ඊළඟට සූදුරු තේ හැඳක් මේකට දාගන්නවා. දැන් තලාගත්ත ඉඟුරු තේ හැඳක් විතර දාගෙන පොඩ්ඩක් කලවම් කරගන්නවා. ලොකු ලුණු ගෙඩියක් පොඩියට කපාගෙන එකතු කරගන්නවා. අමු මිරිස් කරල් තුනකුත් පොඩියට කපාගෙන එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරගමු. ඊළඟට ලුණු කුඩු තේ හැඳි එකක් දාගන්නවා. කහ කුඩු තේ හැඳි කාලයි. මිරිස් කුඩු තේ හැඳි එකයි. කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයයි. ගරම් මසාලා තේ හැඳි එකයි. දැන් මේ ටික අපි හොඳට කලවම් කරගන්න ඕන. ඔයාලා ළඟ කොත්තමල්ලි කුඩු ගරම් මසාලා නැත්තම් 3-5 කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්න. ඊළඟට මේකට තම්බල පොඩි කරගත්ත අල ග්‍රෑම් 250ක් දාගන්නවා. ඔයාලා කැමති නම් හොඳට අල ටික පොඩි කරගන්නත් පුළුවන්. නැත්තම් පොඩි කෑලි හිටින විදිහට පොඩි කරගන්නත් පුළුවන්. ඔයාලා කැමති විදිහකට අල ටික පොඩි කරගන්න. අපි දැන් මේ ටික හොඳට කලවම් කරගමු. ඔන්න දැන් අපේ අල මසාලා එක හරි. මේ තියෙන්නේ මම හදාගත්ත චපාති ටික. ඒ වගේම ඒකත් එක්ක කන්න හදාගත්ත අල මසාලා එක. ඉතින් මේක හරිම රසයි. ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. ඔයාලට සුබ දීපාවලි උත්සවයක් වේවා.